සුබ දවසක් කියලා පිළිගන්නවා ස්තෙල් ඔන්ලයින් බ්‍රෝ ඇකඩමි එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube එකේ වීඩියෝස් බලලා කොහොමද විනාඩි 20කට ඩොලර් 10ක් අපි ඊසිලි earn කරන්න කියන එක. හොඳයි අපි බලමු. එහෙම නැත්නම් ගොඩක් කට්ටියට ඕනලා තිබ්බා වීඩියෝස් බලලා එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝස් බලලා earn කරන්න. ඒ දෙත් එක්ක තමයි මම අද මේ රියල් මෙතඩ් එක ගෙනාවේ. ගොඩක් කට්ටියන්ට ඕන නිසා ඒ දෙත් එක්ක ඔයාලට YouTube එකේ වීඩියෝස් බලලා ඔයාලට earn කරන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ මෙතඩ් එක. එහෙම නැත්නම් ඊට එහා ගිය විදිහට කොහොමද අපි earn කරන්නේ. ඒ දෙත් එක්ක අද ඔයාලට මේ මෙතඩ් එක කරා ඇත්තටම වැඩ කරනවා නම් ඔයාලට ඊසිලි මේ මෙතඩ් එක කරා earn කරන්න පුළුවන්. ඒ විදිහට කියන්නේ වීඩියෝ පටන් ගන්න කලින් කියන වෙනද වගේම මේ වීඩියෝ එකෙත් මොනවා හරි ඔයාලට දැනගන්න. එහෙම නැත්නම් අඩුපාඩුවක් හරි මොනවාම හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලලා කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම SL online bro academy එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක බලන්න, වීඩියෝස් එක බලන්න. වීඩියෝස් එක කරා ඔයාලට මොනවා හරි ගන්න දෙයක් තියෙනවා කියලා හිතෙනවා නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ දෙත් එක කොහොමද එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝස් බලලා කොහොමද අපි earn කරන්නේ. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා නිකමට ඉගෙන මම YouTube එහෙම නැත්නම් 5 එකේ ඉඳන් මම නිකන් search කරලා බලද්දී YouTube වීඩියෝස් බලලා එහෙම නැත්නම් YouTube වීඩියෝස් බලනකොටත් ඇත්තටම අපිට කියනවා. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ gig එක මේ gig එක කරන්නේ එහෙම එයා කරන්නේ YouTube වීඩියෝ බලලා කමෙන්ට් එකක් දාන. ඒ දෙත් එක මෙයාගේ මේ ගීග බලන්න විනාඩි 20ක වොච් ටයිම් එකකට මෙයා ඩොලර් 10ක් අය කරනවා. එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් පැකේජ් එක විනාඩි 45 60ක් එහෙම නැත්නම් මෙන්න මේකට ඩොලර් 20ක් අය කරනවා. එහෙම නැත්නම් විනාඩි 120ක් පැය දෙකකට මෙයා ඩොලර් 35ක් අය කරනවා. ඇත්තටම මම නිකන් ගහලා බැලුවේ ඔයා බලන්න YouTube එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ඇත්තටම මේ YouTube එකේ කියන්නේ අපි වගේම තමයි YouTube එකෙන් earn කරන්න ගොඩාක් කට්ටිය ඉන්නවා ඉතින්. ඒ වගේම අපිටත් පුළුවන් ඇත්තටම YouTube එක හරහා earn කරන්න. ඒ කියන්නේ YouTube එක කියන්නේ වෙනම වැඩක්. ඒ වගේම ඔයාලට ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරද්දී ඔයාලට මෙන්න මේ විදිහට වීඩියෝස් බලලා ඔයාලට පුළුවන් මේකේ ඇත්තටම earn කරන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ ගිග් එක ඕන තරම් ඔයාලට YouTube වීඩියෝස් කියලා ගැහුවන් පස්සේ ඔයාලට එනවා මේ වගේ ගිග්. ඇත්තටම ඔයා දැනගෙන හිටියද මෙන්න මේ විදිහට මම නැත්නම් YouTube එකේ වීඩියෝස් බලලා earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් 5 එකේ සර්විස් එක සේල් කරන කට්ටිය ඉන්නවා. ඒක ඇත්තටම ඉන්නවා. ඒ කියන්නේ අපි ගත්තාම 5 එක ගත්තාම ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් එකක්. එහෙම නැත්නම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් එකක් අපිට ඕන දෙයක්. එහෙම නැත්නම් මේකේ ඇත්තටම අපි සර්විස් එක සප්ලයි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් හැම දෙයක්ම මේකේ ඇත්තටම සේල් කරන්න පුළුවන්. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් ඔයා ගිහලා නැත්නම් නිකන් ගිහිල්ලා බලන්න 5 එහෙම නැත්නම් YouTube එකේ ලෝගෝස් ඔයාලට ලෝගෝස් හදන්න. එහෙම නැත්නම් මම අර කියලා දෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ YouTube එකේ ලෝගෝස් හදන්න. එහෙම නැත්නම් ඔයාලට YouTube එකේ බැනර්ස් හදන්න. එහෙම නැත්නම් YouTube එකේ thumbnail එක හදන්න. එහෙම නැත්නම් ඔයා YouTube කියලා ගහලා බලපුවාම මේකේ ඕනනම් ගහලා බලන්න. ඔයාලට කීයක් එනවද? එහෙම නැත්නම් YouTube thumbnail, YouTube banner, එහෙම නැත්නම් YouTube promotion, YouTube intro, video editing, YouTube thumb SEO, YouTube channel monetization, banners, logo ඇත්තටම ලොකු සර්විස් ප්‍රමාණයක් කරනවා YouTube කියලා සර්ච් කරාට පස්සේ. ඔයාලට මේ ඔක්කොම සර්විස් වලට සප්ලයි කරන්න පුළුවන්. ඇත්තටම මේ කොහොමද කරන්නේ? එහෙම නැත්නම් ඔයාලට මේ තියෙන සියලුම ගිග් එහෙම නැත්නම් මෙන්න මේ සර්විස් ඔයාලට සප්ලයි කරන්න පුළුවන් YouTube එකේ. එහෙම නැත්නම් මෙන්න මේ YouTube එකට රිලේටඩ් වෙන ඒවා 5 එකේ ඔයාලට සප්ලයි කරන්න පුළුවන්. කොහොමද ඒක කරන්නේ? එහෙම නැත්නම් ඔයාලට ඊසිලි. එහෙම නැත්නම් ඔයා යන්න කැන්නා එකට කවුරු මොන විදිහට කිව්වත් ඔයා ගිහිල්ලා ගහලා බලන්න. මේකේ වන YouTube කියලා ගහලා බලන්න. මේකේ ඔයාලට පුළුවන් මේකේ YouTube එකේ channel art එක හදන්න. එහෙම නැත්නම් YouTube display ad හදන්න පුළුවන්. YouTube icon හදන්න පුළුවන්. එහෙම නැත්නම් logo එක, thumbnail එක හදන්න පුළුවන්. intro හදන්න පුළුවන් YouTube එකේ. එහෙම නැත්නම් ඔයාලට පේන ඇති මේකේ ලොකු දෙයක් කරන්න පුළුවන්. ඔයා හිතන්නකෝ ඔයාගේ YouTube එකේ thumbnail එක. ඔයා thumbnail කියන service එක 5 එකේ දෙන්න යනවා. එහෙම නැත්නම් ඔයාට මම එදත් කිව්වා කොහොමද මේ එහෙම නැත්නම් ඔයා මේ YouTube thumbnail එක හදලා ඔයා මෙන්න මේ විදිහට එන thumbnail එකක් ඔයාට පුළුවන් මෙන්න මේ Canva එක හරහා හදලා ඔයාට පුළුවන් මේක download කරගන්න. ඔයා බලන්න මෙන්න මේක. එහෙම නැත්නම් ඔයා මෙන්න මේ Canva එක හරහා download කරගන්න එක ඔයාට PNG එකක් විදිහට තමයි download වෙන්නේ. PNG එකක් විදිහට download වුණාට පස්සේ එහෙම නැත්නම් ඔයාලා මේ PNG එක දාද්දී ඔයාලට source file එක ඉල්ලනවා 5 එකේ source file එක හදාගන්න මම එදත් කිව්වා
මං එදා ඔයාලට කිව්වා මෙන්න මේ ෆොටෝපිය එකකින් ඔයාලට පුළුවන් සෝස් ෆයිල් එක. එහෙම නැත්නම් මේ වීඩියෝ එක අද පළවෙනි වතාවට බලන නිසා මම ඔයාලට බලන කට්ටියන්ට කියනවා ඔයාලට ගිහලා මෙන්න මෙතනින් ෆොටෝපිය එකට ගිහිල්ලා ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත. එහෙම Canva එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ඔයාගේ ටෙම්ප්ලේට් එක මේකට මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේකට ඇඩ් කරලා ඔයාලා පුළුවන් මෙන්න මෙතනින් ෆයිල් කියන තැනින් ගිහිල්ලා ඔයාලා පුළුවන් මෙන්න මේක PSD එකක් එහෙම නැත්නම් source file එකක් විදිහට ඔයාලා පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. source file එකක් විදිහට ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තයි කියන්නේ ඔයාලා පුළුවන් මේක Canva එකේ ඔයාලා පේන ඇති Adobe Photoshop image එකක් විදිහට තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්නේ. ඒ කියන්නේ අපි Photoshop වලින් කරපු විදිහට තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්නේ. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරපුවම ඔයාලට පුළුවන් මේක ෆයිල් එකේ ඒ කියන්නේ ෆයිල් එක හරහා මේක සේව් කරන්න. ඇත්තටම එහෙම පුළුවන් නම් ඔයා Photoshop බෑයි කියලා ඔයා පැත්තකට වෙලා ඉන්නවද? එහෙම නැත්නම් මේ Canva එකේ හරහා ඔයාට මේක වැඩි ඔයා බලන්න මේක ලොකු ඒ කියන්නේ ටෙම්ප්ලේට් ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට පේනවා ඉතින් හැම පැත්තකින්ම ඔයා ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. ඒ ටෙම්ප්ලේට් එකෙන් ඔයාලට පුළුවන් ෆයිල් එකේ වැඩ කරන්න. ෆයිල් එකේ වැඩ කරන්නේ source file එක ඔයාලට Photopea එකකින් හදන්න පුළුවන්. Photopea එකකින් හදනවා කියන්නේ ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඔයාලට ෆයිල් එක ගන්න. එහෙම නැත්නම් ඔයාලට වීඩියෝස් බලලා මේ විදිහට earn කරන එක්කම ඔයාලට පුළුවන් ෆයිල් එකේ තියෙන ඉතිරි සර්විස් ඕන තරම් ඔයාලට මේකේ තියෙනවා ඇත්තටම ඩිසයින් කියන කැටගරි එකේ logo designing එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙන හැම ඩිසයින් එකක්ම ඔයාලට බොහෝ දුරට මෙන්න මේ Canva එක හරහා කරන්න පුළුවන්. Canva එක හරහා කරලා ඔයාලට source file එක Photopea හරහා හදලා ඔයාලට පුළුවන් ඇත්තටම මේකේ ෆයිල් එකේ ඔයාගේ ගිග් එකක් හදලා ඔයාලට පුළුවන් ඇත්තටම ෆයිල් එක හරහා ලොකු earning එකක් ගන්න. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් ඔයා මේ වැඩේට ඉන්ට්‍රස්ට් නම් වැඩේට බහින්ද ළඟදිම. එහෙම නැත්නම් ඔයාලට මේ වෙද්දින් ඔයාලා YouTube එකෙන් ස්ටේබල් කරගෙන එනවා. ඒ දෙත් එකක් මගේ තියෙන්නේ පළවෙනිම අදියර YouTube එකේ දෙවෙනි අදියර සේල්, තුන්වෙනි අදියර ඇෆිලිට් මාකටිං, හතරවෙනි අදියර තමයි ෆ්‍රීලාන්සර්. ඔයා මේවට යන්න ඕන. මම හරියට වැඩ කරන ඉස්සරහට මේක කොහොමද කියලා දෙනවා. ඒ දෙත් එකක් ඔයාට මේ මෙතඩ් එක යූස් කරලා ඔයාලට පුළුවන් ඇත්තටම වෙන්න මේ 5 හරහා සක්සස් වෙන්න. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් ඔයාලට මතක් කරන්න ඕන. එහෙම නැත්නම් ඔයා ඔන්ලයින් earn කරන්න එන කෙනෙක් නම් ඇත්තටම අපි ඉස්සෙල්ලාම එන්න ඕන. කවුරු මොන විදිහට කිව්වත් YouTube එකට තමයි ඔයා පළවෙනියටම එන්න ඕන. ඔන්ලයින් මාකටිං එහෙම නැත්නම් ඔන්ලයින් ජොබ් එකකට එනවා. YouTube එක තමයි රියල් ප්ලේස් එක වෙනවා. ඒක තමයි මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක. කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ YouTube මාස්ටර් කෝස් එකට ජොයින් වෙන්න. මාස්ටර් කෝස් එකට ජොයින් වෙනවා කියන්නේ ඔයාගේ channel එක දින 45න් කොහොමද කොට දාගන්නේ? එහෙම නැත්නම් ඔයා කොහොමද YouTube එක හරහා ඇත්තටම රියල් මනි earn කරන්න කියලා මම මෙන්න මේ YouTube මාස්ටර් කෝස් එක හරහා දීලා දෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මාස්ටර් කෝස් එකට ජොයින් වෙන්න. ඒ වගේම තමයි මගේ දෙවෙනි ස්ටෙප් එක තමයි selling. ලංකාවේ කොහොමවත් selling එහෙම නැත්නම් drop shipping ඔයාට live එහෙම නැත්නම් පැට්‍රිකල් කොහෙවත් උගන්වලා නැහැ. මම දැනුවත් කරා. ඒ කියන්නේ ලංකාවේ කොහොමවත් පැට්‍රිකල් වල drop shipping උගන්වන්නේ නැහැ. තියරි එකක් තමයි. හැබැයි නමුත් ඔයාලා drop shipping වල පැට්‍රිකල් course එකක් එහෙම නැත්නම් drop shipping master course එකක් ගෙනලා දෙනවා. totally 100% පැට්‍රිකල් course එක තමයි ගෙනලා දෙන්නේ. කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ drop shipping master course එකත් එක්ක එකතු වෙන master course එකත් එක්ක එකතු වෙනවා කියනවා. වගේ income එක මම $1000 වෙනකම් මම ඔයත් එක්ක ඉන්නවා. කොහොමද ඉන්නේ කියන්නේ ඔයාලා දන්නා මේ වෙද්දී එහෙම නැත්නම් drop shipping වලට වෙනම මගේ group එකක් තියෙනවා. ඒ group එකේ ඔයා බලන්න ඒකේ මාව direct WhatsApp contact කරගන්න පුළුවන්. වෙනම winning product එක යනවා වෙනම lessons යනවා. ඒක හරහා තමයි මම ඔයාගේ income එක $1000 වෙනකම් මම ඔයත් එක්කන් ඉන්නේ. ඒ වගේම YouTube එකට YouTube SL YouTube group Facebook group එකේ දෙනවා. මේ Facebook group එක හරහා තමයි YouTube එකට ඉස්සරහට මම guide කරන්නේ. ඒ දෙත් එකන් ඒකේ ඒ විදිහට මතක් කරනවා. මොකද ඔයාට success වෙන්න ඕන නම් YouTube එකට එන්නම වෙනවා. ඒක තමයි රියල්ම කතාව. ඒ දෙත් එකන් ඇත්තටම 5 එක ගැන කතා කරොත් 5 එක ගන්න ලොකු දෙයක් කරන්න පුළුවන්. ඉස්සරහට ස්ටෙප් එකක් අපි තියමු. පොඩි කාලයක් දෙන්න. ඒ දෙත් එකන් ඔයා එහෙම නැත්තම් ඔයා යන්න ඕනේ ස්ටෙප් බයි ස්ටෙප් ඔන්ලයින් earn කරන්න නම්. එහෙම නැත්තම් ඔයා මේ දවස්වල රිලැක්ස් වෙලා දින්නේ. ඇත්තටම අවුරුදු වෙනවා. අවුරුදු එනවා කියලා අපි රිලැක්ස් වෙලා හිටියොත් ඇත්තටම අපිට earn කරන්න බෑ. ඒක තමයි රියල්ම තියරි එක. අපි රිලැක්ස් වෙන්න ඕන. අපි අම්මට්ටමකට ආවට පස්සේ එහෙම නැත්තම් අපි නිදාගෙන හිටියත් ඉන්කම් එකක් එන දවසට තමයි අපි රිලැක්ස් වෙන්න ඕනේ. එතකන් ඔයා මේ විදිහට එහෙම නැත්තම් අවුරුදු සීසන් එක කියලා මේ දවස්වල ඔයා රිලැක්ස් වෙනවා නම් අන්න එතන තමයි අපි ගොඩක් කට්ටියට වැරදුනේ. ඒ දෙත් එක මම කීවෙද තේරෙන්නේ නැති මේ මෙතඩ් එක හරහා එහෙම නැත්තම් 5 හරහාම ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන්. අදම වැඩේට වහින්න මේ 5 හරහා වැඩේ කරගෙන යන්න
ඉස්සරහට 5 ගැන ඇත්තටම ඩීප්ලි අපි ඇනලයිස් කරනවා. එදෙත් එක්ක 5 ගැන ඒ විදිහට යද්දී කැමති කෙනෙකුට පුළුවන් මගෙත් එක්කයි ස්ටෙප් බයි ස්ටෙප් ඔයා ගමන ස්ටාර්ට් කරන්න. කැමති කෙනෙක් ඒ විදිහට ස්ටාර්ට් කරමු. එදෙත් එක්ක අදට ගිහිල්ලා එන්න මේ වීඩියෝ එක මොන හරි තව දැනගන්න තියෙනවා. එහෙම නැත්නම් 5 එකේ ඔයාලා මෙන්න මේ ඩිසයින් කියන කැටගරි හරහාම ඔයා ජීවිතේ සක්සස් කරගන්න පුළුවන්. ඒක තමයි ඇත්තම කතාව. ඒ දේ ඒ විදිහට මතක් කරන ගමන් ආය දවසක අනිවාර්යෙන් හම්බෙමු. ඉස්සරහට ලොකු දෙයක් කරමු. ඉස්සර ඔන්ලයින් බ්‍රෝ ඉන්නවා ඇත්ත එක. අදට ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.